හෝ යාළුවනේ, අද ගෙනල්ලා තින්නේ සුපිරි සුපිරි වීඩියෝ එකක්. WhatsApp එකේ අප්ඩේට් තුනක් ගැන කියන්න යන්නේ. 2026 අලුතෙන් ආපු ජනවාරි මාසේ ඒවා. එහෙනම් ඉතින් අපි යමු වීඩියෝ එකට. මුලින්ම ඔයගොල්ලෝ යන්න ඕනේ Play Store එකට. ඒකට ගිහිල්ලා සර්ච් කරගන්න WhatsApp කියලා. WhatsApp කියලා සර්ච් කරගත්තාට පස්සේ එනවා ඔයගොල්ලන්ට WhatsApp Messenger කියලා එකක්. ඒකේ අප්ඩේට් තියෙනවා නම් අප්ඩේට් කියන එක ඔබා ගන්න. අප්ඩේට් කියන එක ක්ලික් කරලා ඉවර වෙලා අප්ඩේට් කරගන්න. නැත්තම් ඔයගොල්ලන්ට මේවා නැති වෙනවා අනිවාර්යෙන් ෂුවර්. ඊට පස්සේ ඔයගොල්ලෝ WhatsApp එකට යන්න. WhatsApp එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට තියෙනවා WhatsApp එකේ අප්ඩේට්ස් කියලා එකක්. ඒකේ තියෙනවා මෙන්න මේ අයිකන් එක. කැමරා අයිකන් නැති ඒක ඔබන්න. ඒක එබුවට පස්සේ ඔයගොල්ලන්ට මේ වගේ තැනකට යනවා. එතන තියෙනවා අර උඩම AI images කියලා. ඒකට යන්න ඔය ඒකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට කැමති ඉමේජ් එකක් ක්‍රියේට් කරගන්න පුළුවන් ප්‍රොම්ප්ට් එකක් දීලා. එහෙම තමයි පළවෙනි එක ඉවර වෙන්නේ. ඒකෙන් එහෙම හදාගන්න පුළුවන් ඔයගොල්ලන්ට. එතනක් තියෙන ඕන නම් එතනින් හදාගන්න පුළුවන්. එහෙනම් අපි යන් දෙවෙනි එකට. දෙවෙනි එකේ අපි යන්න ඕනේ අර උඩ තියෙන්නේ තිත් තුනක්. ඒ තිත් තුනට යන්න. තිත් තුනට ගියාම සෙටින්ග්ස් වලට යන්න. සෙටින්ග්ස් වලට ගිහිල්ලා ඔයගොල්ලන්ට තියෙනවා චැට්ස් කියලා එකක්. ඒ චැට්ස් කියන එක ඔබන්න. ඒ තියෙනවා ඩිෆෝල්ට් චැට් තීම් කියලා. ඒකට යන්න. ඒකට පස්සේ තියෙනවා create with AI කියලා. ඔය ඉතින් create with AI කියලා එකට යන්න. ඒකට ගියාට පස්සේ අපිට කැමති එකක් හදාගන්න පුළුවන්. දැන් මම එකක් ටයිප් කරන්න යන්නේ. මම ගහනවා මොකද්ද ගහන්නේ? Make 13 years old නෑ, 13, ඔව් 13 years old boy background නෑ, background එක ඇනිමේට් කියලා දාමු. ඇනිමේට් බැක්ග්‍රවුන්ඩ් ඇනිමේට් ෆොටෝ කියලා දැම්මා. ඊට පස්සේ බැක්ග්‍රවුන්ඩ් එක දාමු. බැක්ග්‍රවුන්ඩ් එක දාලා C දාමු නේ. බැක්ග්‍රවුන්ඩ් එක C විදිහට දාමු. බැක්ග්‍රවුන්ඩ් C. හරි. දැන් අපි අර තියෙන්නේ කොළ පාට බටන් එකක් ඒක ඔබන්න. ඊට පස්සේ ඉමේජ් එක ක්‍රියේට් වෙනවා. තප්පර 10ක් විතර යද්දි ඉමේජ් එක ක්‍රියේට් වෙනවා. අපි බලමු ඊට පස්සේ කොහොමද වෙන්නේ කියලා. අන්න ඔහොම තමයි තියෙන්නේ. ඉමේජ් එකක් නෙවෙයි දෙක තුනක් වෙනවා. මම ආයෙ කෙනෙක් මේකක් දීලා මම ඔක තෝරගන්නවා. ඔක දැන් මං දෙනවා. හරි ලකුණ ඔබනවා. ඒක හරි ලකුණ එබුණාට පස්සේ ඔන්න ඔහොම තමයි අපිට හදාගන්න පුළුවන් ගානට මම මෙතන දාගන්නවා. එතන හොඳයි. හරි එතන දාගන්නවා. ඊට පස්සේ සෙට් මෙනු කියලා තියෙනවා. ඒක එබුවාට පස්සේ තියෙනවා අපි දැන් ගිහිල්ලා බලමු එතන මොකද්ද තියෙන්නේ කියලා. ඔන්න ඔය වගේ තමයි ඒක තියෙන්නේ. ලස්සනයි නේද? පිටිපස්සෙන් ලස්සනට තියෙනවා. හරි ඒකත් හරි. දැන් අපි යන් අනිත් එකට. ඒකේ ඔයගොල්ලෝ යන්න ඕනේ කැමරා අයිකන් එක තියෙන. කැමරා අයිකන් එකත් පුළුවන් ඔයගොල්ලන්ට දැන් ඔය වීඩියෝ කෝල් එකේදීත් පුළුවන්. කැමරා අයිකන් එක ඔබන්න. ඒ පස්සේ තියෙනවා ඉරක් එක්ක විහිදුන තැනක් නිකන් අර ලයිට් එකක් වගේ පොඩි සීන් එකක් තියෙනවා. ඒක ඔබන්න. අයිකන් එක. ඒක එබුවට පස්සේ තියෙනවා ඔයගොල්ලන්ට බැක්ග්‍රවුන්ඩ් කියලා. බැක්ග්‍රවුන්ඩ් එකට යන්න. බැක්ග්‍රවුන්ඩ් එකට ගියාට පස්සේ තියෙනවා තුන්වෙනියට තියෙනවා AI with නෑ create with AI කියලා. ඒකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට තියෙනවා create with AI එක ඔබන්න. අර පොඩ වැරදුනා. ඔය create with සුදු පාටින් තියෙන ඒක ඔබන්න. ඒක එබුවට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් කැමති එකක් ට්‍රයි කරන්න. මම දැන් දානවා ගේමින් රූම් කියලා. ගේමින් රූම් කියලා, ඔව් ගේමින් රූම් කියලා ගහනවා. ගේමින් රූම් කියලා ගැහුවා. දැන් අපි බලමු දීලා. ඒකත් තප්පර 10ක් විතර යද්දි හැදෙනවා. ඔව් තප්පර 10ක් වගේ තමයි යන්නේ. හරි දැන් අපි බලමු කොහොමද හැදෙන්නේ කියලා. ඔන්න ඔහොම තමයි තියෙන්නේ. තුනක් හැදිලා තියෙනවා. මම ඕක තෝරගන්නවා. ඒක තෝරගත්තට පස්සේ දැන් ඔන්න කැරකි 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 ගිහිල්ලා හැදෙනවා. ඔන්න ඔහොම තමයි සුපිරිම ඒක හැදෙන්නේ. එහෙනම් සුපිරිම වීඩියෝ එකක් තමයි මේක. ඔයගොල්ලෝ අනිවාර්යෙන් කරලා බලන්න 100%ක් ෂුවර් වෙනවා කියලා. තවත් දවසක තවත් වීඩියෝ එකකින් හමු වෙමු එහෙනම්. බායි..